2023 විභාගයේ දැන් සම්පූර්ණම ඉවරයි. ඔයාලා බහුවර්ණ පේපර් එක දැක්කලා ඇති. සමහර විට ඔයා තනිවම උත්සාහ කරොත් ඔය බහුවර්ණ පේපර් එකකින් ප්‍රශ්න 40ක් කරන්න. මේ වෙනකොට ඔයාලට බැරුව ඇති. ඉතින් ඔයාලගේ සිද්ධාන්ත අඩුපාඩු තියෙනවා නම් සමහර විට ඔයාලට ඒ තර්කණය හදාගන්න බැරි නම් ඔයා ගොඩක් අසාර්ථකයි. ඉතින් අපේ පන්තියේ සිසුන්ට බහුවර්ණ 40ක් මේ වෙනකොට කරගන්න පුළුවන් හැකියාව සිද්ධාන්තවල දීලා තියෙනවා. අපිට තව මාස 7ක් 8ක් තියෙනවා විභාගයට. එහෙම වෙලා තියෙද්දිත් අපේ පන්තිවල සිසුන්ට බහුවර්ණ 40ක් පූර්ණ වශයෙන් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක අපේ පන්ති සිසුන්ගේ සාර්ථකතාවයයි. ඉතින් මම අවසානයේ තීරණය කළා ලංකාවේ ඉන්න ඕනම සිසුවෙකුට අපේ බහුවර්ණ ටෙස්ට් එකට සම්බන්ධ වෙන්න පුළුවන් erevision.lk යටතේ. ඉතින් අපි සතියකට බහුවර්ණ 25 ටෙස්ට් දෙකක් දානවා. එක ටෙස්ට් එකක් සවුද දවසේ අනිත් ටෙස්ට් එක සිකුරාදා දවසේ තියෙනවා. අපි එක ටෙස්ට් එකක් ඒකක පරීක්ෂණයක් ලෙසත් දෙවෙනි ටෙස්ට් එක මිශ්‍ර පරීක්ෂණයක් ලෙසත් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා ඕනම සිසුවෙකුට ලියාපදිංචි වෙන්න පුළුවන් අපේ ටෙස්ට් එකේ බහුවර්ණ කරන්න. ඉතින් බහුවර්ණ පරීක්ෂණය කරාට පස්සේ ඔයාලට ඒ මොහොතේම ඔයාගේ ලකුණු පරීක්ෂා කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් වෙනවා ඔයාට වැරදුණු බහුවර්ණ ටිකත් චෙක් කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් දවස් දෙකකට පස්සේ අපේ පේපර් එක සම්බන්ධයෙන් සම්පූර්ණ පැහැදිලි කිරීම ඇතුළත් වන වීඩියෝ එකක් නරඹන්න. බහුවර්ණ වීඩියෝ විවරණයක් ලෙස ඔයාට පුළුවන් erevision.lk එකෙන් ලබා ගන්න. ඒ අනුව ඔයාට ඔයාගේ බහුවර්ණ මට්ටම ඉහළ මට්ටමකට ගේන්න පුළුවන්. විශේෂම උසස් පෙළ විභාගයේ විශිෂ්ට සමාර්ථයක් අපේක්ෂා කරන ඔයාලා අනිවාර්යයෙන්ම බහුවර්ණ මට්ටම 40 අභිබවා යන්න ඕන. ඉතින් ඔයාලටත් පුළුවන් වේවි ඔයාලගේ උසස් පෙළ විභාගෙදී බහුවර්ණ 40 45 අභිබවා යන්න. erevision.lk යටතේ අපි පෙළගස්වල තියෙන්නේ සුවිශේෂී කරුණු උසස් පෙළ මට්ටමින් විභාගයක් තුල අන්තර්ගත වෙන්න පුළුවන් බහුවර්ණ රටා තමයි අපේ මේ ටෙස්ට් එකේ තියෙන්නේ. ඉතින් අපේ ටෙස්ට් එක කරනකොට ඔයාලට ඔයාලගේ දුර්වල විෂය කරුණු හදාගන්න පුළුවන් වේවි. ඒ වගේම බහුවර්ණ කරද්දී ඔයාලගේ දුර්වල තීරණ ගැනීම සහ තර්කණය විශේෂයෙන්ම හදාගන්න පුළුවන් වේවි. ඉතින් මං අත්දැකීමෙන් දන්නවා අපේ අය උසස් පෙළ විභාගය කරලා ඉවරුනාම මට ඇවිල්ලා කියන දේ තමයි හරියට මගේ පේපර්ස් වල තියෙන රටාවම තමයි A level වල තිබුණේ කියලා. ඉතින් අපි පුළුවන් තරම් බලන්නේ අපේ ප්‍රශ්න කලාවත් A level ප්‍රශ්න කලාවත් සමරූපී මට්ටමින් ගේන්න. ඒ නිසා තමයි අපේ සිසුවෙකුට උසස් පෙළ පේපර් එක අපේම ප්‍රශ්න වගේ දැනෙන්නේ. ඉතින් ලංකාවේ ඉන්න ඕනම සිසුවෙකුට erevision.lk යටතේ මේ අවස්ථාව ලැබෙනවා. ඒ නිසා ඔයාලට පුළුවන් erevision.lk යටතේ රෙජිස්ටර් වෙන්න. ඒ සඳහා විස්තර යටතේ තියෙන WhatsApp නම්බර් එකට ඔයාගේ තොරතුරු එවන්න පුළුවන්. ඒ අනුව ඔයාට පුළුවන් erevision.lk යටතේ බහුවර්ණ ටෙස්ට් එකට ලියාපදිංචි වෙන්න. එතකොට සතියකට ටෙස්ට් 2යි මාසයකට ටෙස්ට් 8යි ඔයාලට ඒ සියල්ලම කරලා ඔයාලගේ බහුවර්ණ මට්ටම ඉහළ මට්ටමකට ගේන්න පුළුවන්. මං හිතනවා උසස් පෙළ විශිෂ්ට ප්‍රතිඵල අපේක්ෂා කරන ඔයාලට මේක හොඳම අවස්ථාවක් කියලා.